Thank you.
دابر دیما بیان سام پم نیستیم سیو درآلی میل آسیبی نه نشاد داده آبی آرامش آگر ملی سه Thank you.
collaborative education and turning point of new educational culture. Bahir Kathikacharya, Tibas Jatyantar Perupasane, Vidayak Adhyakshaka, Samveni Suru, Nipula Vahala Tantri Mahatata. සුවිශේෂී වෙනස්කම් රාශියක් දකින්න පුළුවන්. ප්‍රමාණාත්මකව පැමිණි පිරිස වැඩිවීම, ගුණාත්මකව ශිෂ්‍යන්ගේ දක්ෂතා ඔප්නෑමී තිබීම, ඒ වගේම අපේ අධ්‍යාපන ක්‍රමය තුළ ප්‍රතිපස් අධ්‍යාපන ආයතනයේ හැම වසරකම හැම අපි ඒක කියනවා මේ සර්කියුලර්ස් කියලා. ජාත්‍යන්තර අධ්‍යාපන රටාවල එන හැම සර්කියුලර් එකක්ම ඩෙවලොප්මන්ට් සර්කියුලර් එකක්ම අපි මේකට ඇතුල් කරනවා. දැන් උදාහරණයක් විදිහට මුංචි උදාහරණයක් දක්වනවා. අපි හාමුදුරනේ ජාත්‍යන්තර පෙර පාසල්වල එකතරා විෂයක් හදාගන්නවා විදේශ රටවල එන්වයරන්මන්ට් සයන්ස් කියලා. මේ එන්වයරන්මන්ට් සයන්ස් කියන විෂය තුල තියෙන්නේ අපේ දරුවෝ ආහිර පරිසරයත් එක්ක, ඔවුන්ගේ වටපිටාවත් එක්ක, එදිනෙදා විද්‍යාවත් එක්ක ඒකාසත්ත්ව කිරීමේ වැඩසටහන. මේ එන්වයරන්මන්ට් සයන්ස් එක තුලින් දරුවා පරිසරයට ආදරය කරන්න පටන් ගන්නවා, පරිසරයෙන් ඉගෙන ගන්න පටන් ගන්නවා, පුංචි විද්‍යාඥයෙක් බවට පත් වෙනවා පුංචි කාලේ. මම මේ එකම මම පුංචි විවාහ කරනවා මේ දෙමාපියන්ගේ පොඩ්ඩක් ඇහුම්කන් එන්න මේකට. මොකද පැහැදිලිව කියනවා මේ සමහර දෙමව්පියන් උදත්න කිසියම් වූ දෙයක් මේ තිබස් පුංචි පිරපාසලේ මේ දුවේ පුතාලා දන්නවා. කිසියම් වූ දෙයක් මම මේ දෙමව්පියන්ගෙන් හැමෝගෙන්ම එක්කෙනාගෙන් එක්කෙනාගෙන් අහන්න පටන් ගත්තොත් අහන්නේ නැහැ, වැඩලුවක් නැහැ, අහන්නේ නැහැ. අහන්න වීඩියෝ දෙන්න. පුංචි සමනලයේ ජීවන චක්‍රය සම්පූර්ණ වෙන්නේ කොහොමද කියලා කියන්න පුළුවන්ද? මේ හැමෝටම එක වගේ දෙන්න පුළුවන්ද? හැමෝටම එක වගේ උත්තර බැරි වෙන්න පුළුවනි. නමුත් මේ තිබස් පෙර පාසලේ ඉන්න හැම ළමයෙක්ටම පුළුවනි ඉංග්‍රීසියෙන් ඒකට උත්තර දෙන්න.